ඉතින් අපි කලින් වීඩියෝ එකේ කතා කරා කොහොමද මේ වෙබ්සයිට් එකක් වැඩ කරන්නේ කියන එක. වෙබ්සයිට් එක වෙබ් ඇඩ්‍රස් එකක් කෝල් කරද්දී ඒක සර්වර් එකට ගිහිල්ලා අන්තර්ජාලය හරහා කනෙක්ට් වෙලා නැත්නම් ඉන්ටර්නෙට් එකත් එක්ක කනෙක්ට් වෙලා සර්විස් ප්‍රොවයිඩර් කෙනෙක් කරා අපි අන්තර්ජාලය අරගෙන මෙන්න මේ වගේ දේවල් කීපයක් අපි කතා කරා කලින් වීඩියෝ එකේදී. මම හිතනවා ඒ දේවල් වලට පැහැදිලි ඇති කියලා. ඉතින් මේ අද අපි වීඩියෝ එකෙන් බලමු කොහොමද මෙන්න මේ වෙබ්සයිට් එකේ ස්ට්‍රක්චර් එක හැදිලා තියෙන්නේ කියන එක. ඉතින් අද පොඩ්ඩක් අර ෆනි දෙයක් මම ඔයාලත් එක්ක ෂෙයා කරගන්න යන්නේ. ඉතින් මම හිතනවා මෙන්න මේ පාර්ට් එක ඔයාලට සම්පූර්ණයෙන්ම තේරෙන්න ඇති කියලා. එහෙම තිබුණ නැත්නම් මොකක්ද තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න අනිවාර්යෙන් පහලින්ම. ඉතින් අද අපි බලමු වෙබ්සයිට් එක පොඩ්ඩක් බ්‍රේක් කරන්න. එහෙම නැත්නම් වෙබ්සයිට් එකක තියෙන ස්ට්‍රක්චර් එක පොඩ්ඩක් වෙනස් කරන්න අපි try එකක් දෙමු අපේ browser එකේ ඉඳගෙනම. ඉතින් මේක කරද්දී ඔයාලට තේරුම් ගන්න පුළුවන් ඒ කොහොමද වෙබ්සයිට් එකක් හැදිලා තියෙන්නේ. මේකේ කොහොමද ස්ට්‍රක්චර් එක කොහොමද වගේ දේවල් ඔයාලට මෙන්න මේකෙන් අයිඩියා එකක් ගන්න පුළුවන් කියලා මම හිතනවා. අපි මුලින්ම මේ විදිහට ඉතින් මෙන්න මේ විදිහටම facebook.com එකට යමු. ඉතින් මුලින්ම මම ඔයාලට කියන්නම් මම අර ඔයා වෙබ් ඩෙවලොප්මන්ට් ඉගෙන ගන්නවා නම් ප්‍රෝග්‍රෑමින් කරන්න කැමති නම් ඩෙවලොපර් කෙනෙක් වෙන්න කැමති නම් ඔයාලට මුලින්ම browser එක ඉගෙන ගන්න දේවල් කීපයක් තියෙනවා. එකක් තමයි ඔයාලා දන්නවා ඇති මෙන්න මේක තමයි සාමාන්‍යයෙන් Chrome browser එක. ඉතින් මේකේ තියෙනවා incognito mode කියලා එකක්. right? ඉතින් මේක ඔයා දැනගන්න ඕනේ. මම හිතනවා සමහර දන්න කට්ටියත් ඇති නැති කට්ටියත් ඇති. මෙන්න මෙතන රයිට් ක්ලික් කරාම මෙතන ක්ලික් කරාම මේ ඩොට් තුනක් තියෙන තැන ක්ලික් කරාම ඔයාලට incognito window කියලා මෙන්න මේ විදිහට ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් මේක ඔයාලට ලේසියම control shift n type කරොත් මෙන්න මේ වගේ incognito විදිහට අපිට මෙන්න මේ විදිහට අපේ browser එක open කරගන්න පුළුවන්. මේකේ තියෙන විශේෂත්වය තමයි මේකේ කෑෂ් වගේ දේවල් හිටින්නේ නැහැ. හිස්ටරි හිටින්නේ නැහැ. එතකොට අපිට ෆ්‍රෙෂ් විදිහට වෙබ්සයිට් එකකට ලොග් වෙන්න පුළුවන් මෙන්න මේ incognito mod එකෙන්. right? ඊට පස්සේ මම මේ විදිහට අපි මුලින්ම මෙන්න මේ විදිහට Facebook එකට මම එනවා. Facebook එකට ආවට පස්සේ සාමාන්‍ය Facebook වෙබ්සයිට් එක අපිට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මම මොන මොඩ් එක හිටිය ප්‍රශ්නයක් නැහැ. ඔයාලට මේ වැඩේ කරන්න පුළුවන්. ඉතින් තවත් ලේසි වෙන්න මම සාමාන්‍යයෙන් ඉන්ස්පෙක්ට් කරද්දී මෙන්න මේ විදිහට තමයි මම ඉන්ස්පෙක්ට් කරන්නේ. මම පුරුදු වෙලා ඉන්න විදිහ. right? ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට right click කරලා ඔයාලට පේනවා මෙන්න මෙතන තියෙනවා inspect කියලා එකක්. ඉතින් මම මේ වෙලාවේ පාවිච්චි කරන්නේ Chrome browser එක. ඉතින් ඇත්තටම සාමාන්‍යයෙන් මේ ඔයාලට ඕන browser එකක් පාවිච්චි කරන්න පුළුවන්. ගොඩක් වෙලාවට Firefox වගේ ඒවා පාවිච්චි කරත් මම ඔයාලට පෙන්නන්නම්. මේ තියෙන මගේ normal Firefox එක. ඉතින් Firefox එකෙන් open කරත් ඔයාලට මෙන්න මේ විදිහට inspect කියන option එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මගේ තව version එකක් තියෙනවා Firefox එක developer specialize එකක්. right? මේ තියෙන්නේ Firefox developer edition කියලා එකක් තියෙනවා මගේ ළඟ. මෙන්න මේකත් මම ඩෙවලොප්මන්ට්ස් වලට පාවිච්චි කරනවා. right? ඉතින් මෙන්න මේකෙන් ආවත් ඔයාලට මෙන්න මේ විදිහට වෙබ්සයිට් එකේ right click කරාම inspect option එක බලා ගන්න පුළුවන්. ඉතින් මේක ඔයාලට set වෙන ඔයාලට suitable ඔයාලට වැඩ කරන්න ලේසි ඕන browser එකක් ඔයා තෝරගන්න මේ browser එකක් තෝරගද්දි. ඉතින් ගොඩක් වෙලාවට මම සමහර වෙලාවට මම පාවිච්චි කරන්නේ Chrome එක. හේතුව ගොඩක් අපි හදන applications Chrome එකෙන් තමයි ගොඩක් usersලා පාවිච්චි කරන්නේ. ඒ හින්දා Chrome එකෙන් හදන එක ගොඩක් ලේසි. ඊට පස්සේ Chrome එකෙන් හදලා ඉවර වෙලා testing වලට තමයි මම ගොඩක් වෙලාවට Firefox එක, Internet Explorer මෙන්න මේ වගේ දේවල් පාවිච්චි ඉතින් දැන් මේ විදිහ ගොඩක් ඉන්ටර්නෙට් එක්ස්ප්ලෝරර් දැන් අප්ඩේට්ස් මොනවත් එන්නේ නැහැ. පරණ ආපුවා විතරයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා දන්නවා ඉතින් Opera වෙබ් බ්‍රවුසර් එක තියෙන මේ වගේ ඉතින් වෙබ් බ්‍රවුසර්ස් ගොඩක් තියෙනවා. ඉතින් වාට පස්සේ ඩෙවලොප්මන්ට්ස් ඉවරලා මේ වගේ ටෙස්ට් කරලා බලන්න පුළුවන්. ඉතින් ගොඩක් වෙලාවට මම ඩෙවලොප් කරන් යන පාවිච්චි කරන්නේ මෙන්න මේ Google Chrome එක තමයි මම ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ. right? Chrome එකේ මෙහෙම ආවට පස්සේ ඔයාලට මෙන්න මෙතන අපි කලින් කතා කරා වගේ ඔයාලට පේනවා මෙතන inspect කියලා එකක් තියෙනවා. මේ inspect එකට ගියාට පස්සේ මම මේක හැමෝටම අපිට ලේසියෙන් පේන විදිහට මෙන්න මෙතනින් අපිට position එක set කරගන්න පුළුවන්. right? මම ගොඩක් වෙලාවට මේක වෙනම අරගෙන තමයි තියාගන්නේ. මෙතන මම මෙන්න මෙතන මේ අයිනෙම තියෙන ක්ලික් කරාම මේක මෙතනම වෙනම එළියට එනවා. එළියට ආවම අපිට මෙන්න මේක මේ විදිහට ගන්නත් පුළුවන්. නැත්නම් අපිට මෙන්න මේ විදිහට කෙලින්ම මේ ඉන්න වින්ඩෝ එකේම මේ විදිහට යටින් අපිට බොටම් එකෙන් බලා ගන්නත් හම්බ වෙනවා. right? ඉතින් මේ තියෙන වෙබ්සයිට් එක මම දැනට මේක අපිට තේරුම් ගන්න පුළුවන් විදිහට හැමෝටම පේන විදිහට මෙන්න මේ විදිහට මම පැත්තකින් දාගන්නම් මේ inspect element එක. right? ඉතින් මේ තියෙන Facebook එක right ඔයාලට පේනවා ඇති. right? මෙන්න මේක මම කෙලින්ම මෙතන මම mobile version එක මෙතන load කරගන්නම්. එතකොට මෙන්න මේ විදිහට ඔයාලට පෙන්නන්න. right? මෙතන load වෙන්නේ නැහැ. ඉතින් ඒකට අපිට කරන්න ඕනේ මෙන්න මෙතන ඔයාලට පේනවා මෙතින් toggle device toolbar කියලා එකක් තියෙන්නේ. මෙන්න මෙතන ඔයාලට web version එකේ හිටියත් ප්‍රශ්නයක් නැහැ. මම ඔයාලගේ දැනුම පිණිස මේක කියන්නේ. මෙතන තියෙන toggle device toolbar කියලා මෙන්න මේක ක්ලික් කරාම ඔයාලට පේනවා ඇති
මෙන්න මෙතන තියෙනවා අපිට කැමති ෆෝන් එකක් මෙතන සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒතකොට ඒ ෆෝන් එක පෙන්වන විදිහට මේ view එක අපිට බලා ගන්න පුළුවන්. right? මෙන්න මෙතන තියෙනවාට iPhone SE, iPhone XR, iPhone 12 Pro, iPhone 14 Pro Max, Pixel 7. ඉතින් අන්න ඒ වගේ බලමු. ඉතින් මම පාවිච්චි කරන Pixel phone එකක්. ඉතින් මම ගොඩක් වෙලාට හුරු වෙලානේ Pixel 7 එකට මේක setup කරගන්න. right? මේක Pixel 7 එකට setup කරලා මම ආයේ අලුතෙන් Facebook එක මේ විදිහට reload කරොත් එහෙම ඔයාලට පේනවා ඇති. මේක m.facebook.com කියලා මේ වෙබ්සයිට් එක load වෙනවා. right? මේ තියෙන්නේ. මෙන්න මේ විදිහට load වෙනවා බලා ගන්න පුළුවන්. right? ඉතින් මේක තමයි තව එකක් මේ browser එකේ තියෙන option එක. ඉතින් ගොඩක් වෙලාවට ඔයා web application එකක් හදාද්දි මේ option එක ගොඩක් වෙලාවට ඕන වෙනවා. මොකද ඔයා responsive website හදද්දි සහ ඔයා හදන applications ගොඩක් වෙලාවට mobile phone වල run වෙන විදිහ බලා ගන්න ඔයාට phone එකකට load කර කර ඉන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාට මේ විදිහටම බලා ගන්න පුළුවන්. right? දැන් අපි බලමු මේක HTML structure එක තේරුම් ගන්න. ඉතින් මම මේක ආපහු කෙලින්ම මේක මම දාගන්නවා desktop mode එකට. මේක ආපහු click කරාම ඔන්න desktop mode එකේ තමයි ආයි තියෙන්නේ. මම මේක ආයෙත් refresh කරගත්තාම ඔයාලට පේනවා මෙතන mobile m.cal අයින් වෙලා web.facebook.com කියලා අපිට බලා ගන්න හම්බ වෙනවා. right? ඔන්නම තමයි. අපි බලමු මේක පොඩක් මේක break out කරගන්න. right? මෙන්න මෙතන ඔයාලට පේනවා ඊතලක් ඔය එකක්. මේක click කරාම ඔයාලට පේනවා මෙන්න මේ විදිහට අරන් ගියාම එක එක element උඩ මේ විදිහට highlight වෙනවා. right? ඔයාලට පේනවා ඇති. මෙන්න මේ විදිහට highlight වෙනවා. අපි උදාහරණයක් විදිහට මෙන්න මේ text එක උඩ click කරොත් එහෙම මෙන්න මේ විදිහට ඔයාලට පේනවා Facebook helps you connect and share with the people in your life කියලා මෙන්න මේ විදිහට text එකක් අපිට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ඒ text එකම ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ විදිහට tag එකක් අස්සේ තමයි තියෙන්නේ. right? මෙන්න මේ වගේ output එකක් ගන්න මෙන්න මේ වගේ tag එකක් enter කරන්න වෙනවා. right? ඔයාලට පේනවා ඇති. ඊට පස්සේ මම මේකෙම ඔයාලට පොඩක් right click කරලා view page source කියන එක click කරොත් එහම ඔයාලට පේනවා මෙන්න මේ විදිහේ code ටිකක් ඔයාලට බලා ගන්න පුළුවන්. එක එක file මේකට connect වෙලා තියෙනවා. ඔයාලට පේනවා ඇති. දැන් ගත්තොත් මේක ඔයාලට පේනවා ඇති මේක මේව නම් encrypt කරලා තියෙන්නේ. මේක අපිට හරියටම මේ ෆයිල් එක මොකක්ද කියන එක බලා ගන්න හම්බෙන්නේ. නමුත් අපිට ෆයිල් එකක් එනවා මෙතන. මේක encrypt කරලා තියෙන නිසා අපිට මේක හරියටම බලා ගන්න බෑ ෆයිල් එක මොකක්ද කියන එක. මොකද මේක security Facebook ලගේ security එක ගොඩක් වැඩි. සාමාන්‍යයෙන් ඔයා නිකන් වෙබ්සයිට් එකක් ගත්තොත් එහෙම ලංකාවේ ඔය තියෙන මොකක් හරි වෙබ්සයිට් එකක් ගත්තොත් එහෙම ඔයාලට මෙතන ෆයිල් එකේ extension එකත් එක්කම ඔයාලට ෆයිල් එක මොකක්ද කියන එක බලා ගන්න පුළුවන්. පොඩි උදාහරණයක් ඔයාලට පෙන්නන්න මෙන්න මේ විදිහට පේනවා ඇති. දැන් මෙන්න මේක ක්ලික් කරොත් එහම ඔයාලට පේනවා මෙන්න මෙතන style file එකක් තියෙනවා. මෙතන ඔයාලට පේනවා මේ CSS file එකක්. මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. දැන් මේ ඔක්කොම තියෙන්නේ ඔයාගේ browser එකේ තමයි load වෙලා තියෙන්නේ. right? මෙන්න මේ file එක. right? මේ file එක හැදිලා තියෙන්නේ මෙන්න මේ tags keep එකකින් එකතු වෙලා. right? මෙන්න මේ tags keep එක එකතු වෙලා තමයි මෙන්න මේ output එක ඇවිල්ලා තියෙන්නේ. බලමු මේක පොඩ්ඩක් break out කරගන්න. ඔයාලට පේනවා ඇති මෙන්න මේ Facebook කියන එක ඔයාලට පේනවා මෙන්න මෙතන මේ image එකක් දාලා තියෙනවා. ඔයාලට පේනවා ඇති මෙන්න මේ image එකක් තමයි මෙතන දාලා තියෙන්නේ. අපි මෙන්න මේක ගත්තොත් මේක text එකක්. අපි මේක පොඩ්ඩක් edit කරලා බලමු. This is මම මේ විදිහට එකක් type කරගන්න. script hub. right? මෙන්න මේක enter කරගත්තොත් එහෙනම් ඔයාලට පේනවා ඇති Facebook website එකේ මෙන්න මේ විදිහට මේ interface එකේ පොඩි change එකක් එනවා. right? This is script hub කියලා. right? තමයි මේ විදිහට type කරගන්නවා. welcome to script hub. right? මෙන්න මේ විදිහට ඔන්න බලන්න ඔයාලට වාගේ Facebook එකේ බාන්ඩ් ස්ක්‍රීන් එකේ මෙන්න මේ විදිහට ඔයාලට කැමති ටෙස්ට් එකක් දෙන්න පුළුවන්. right? මේකට හේතුව තමයි සර්වර් එකෙන් මෙන්න මේ වෙබ් පේජ් එක ලෝඩ් වෙන්න ආධාර කරන ෆයිල් ටික ඔක්කොම ඔයාගේ බ්‍රවුසර් එකට එවලා තියෙන නිසා. ඉතින් ගොඩක් එවලා තියෙන මේ ෆ්‍රන්ට් එන්ඩ් එකට අදාළ data ටික ලෝඩ් කරගන්න අවශ්‍ය කරන ෆයිල් ටික විතරයි. මේකේ තව ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මේවා මෙන්න මේ ටික යූස් කරලා අපිට මෙන්න මේ විදිහට වෙනස් කරගන්න පුළුවන් ඔයාට අවශ්‍ය නම්. right? ඔයාලට මෙන්න මෙතන තියෙන එක අපි මේකත් වෙනස් කරලා බලමු. මේක on change කරගන්න මෙන්න මේ විදිහට ශ්‍රී ලංකා කියලා. right? බලන්න මෙන්න මෙතන ශ්‍රී ලංකා කියලා change වෙනවා. දැක්කද? ඔන්න අපි මේකත් change කරලා බලමු. මේ තියෙන බටන් එකක්. ඔයාලට පේනද මෙන්න මේ විදිහට බටන් එකක් ලියලා තියෙනවා. මෙන්න මේකේ ටෙස්ට් එක ඔයාලට පේනවා ඉතින් මෙන්න මෙතන තියෙනවා. මේ තියෙන්නේ. මේක මම change කරගන්නවා. මෙන්න මේ විදිහට save කියලා. right? බලන්න මේකත් වෙනස් වුණා. right? මෙන්න මේ විදිහට
චේන්ජ් කරගන්නවා right. දැන් බලන්න අපේ වෙබ්සයිට් එක සම්පූර්ණයෙන් Facebook වෙබ්සයිට් එක මම වෙනස් කරා right. ඉතින් මේක මම කරේ front end coding වලින් right. දැන් මේවා මම චේන්ජ් කරා කියලා මේවා Facebook එකට එෆෙක්ට් වෙන්නේ නැහැ. එහෙම නැත්නම් Facebook එකේ පැත්තෙන් ඒ සර්වර්ස් වල මේවා සේව් වෙන්නේ නැහැ. හේතුව තමයි මම මෙන්න මේ විදිහට facebook.com කියලා ගහුවාම Facebook එකේ අපි කලින් අර වීඩියෝ එකේ කතා කරේ facebook.com කියලා ගහුවාට පස්සේ Facebook කියන එක අපේ සර්විස් ප්‍රොවයිඩර් හරහා Facebook සර්වර් එකට කෝල් වෙලා මට අදාළ IP එක මෙයා හොයාගෙන ඒකට මෙන්න මේ Facebook එකේ ඉන්ටර්ෆේස් එකට අදාළ කරන ඉන්ටර්ෆේස් එක ලෝඩ් කරන්න අදාළ කරන ෆයිල් ටික ඔක්කොම මගේ බ්‍රවුසර් එකට එවනවා. බ්‍රවුසර් එක මේව ඇනලයිස් කරලා මෙන්න මේ විදිහ අවුට්පුට් එකක් මට අරන් දෙනවා. අන්න ඒ නිසා තමයි මගේ බ්‍රවුසර් එකේ තියෙන ෆයිල් ටික තමයි මට මේ විදිහට එඩිට් කරලා මෙන්න මේ වගේ Facebook එකේ welcome to script hub කියලා මට change කරගන්න පුළුවන් වුණේ. right. ඉතින් මේක තමයි structure එක වෙබ්සයිට් එක. ඉතින් අපි කරන්නේත් මෙන්න මේ වගේ code use කරලා tags use කරලා නැත්නම් මේ වගේ elements use කරලා මෙන්න මේ වගේ web pages හදන එක. right. මම හිතනවා ඔයාට idea එකක් එන්න ඇති කියලා මේ වෙබ්සයිට් එකේ structure එක සහ මෙන්න මේ වගේ කොහොමද මේකට ෆයිල් එන්නේ කියන එක මේවා අපිට එඩිට් කරන්න පුළුවන් උනේ ඇයි කියන එක. ඉතින් ආයෙ මම මේ විදිහට facebook.com එක අරගෙන මේ විදිහට ආපහු මම මේක රීෆ්‍රෙෂ් කරොත් right. ඔයාලට පේනවා ඇති මෙතන මේකේ තියෙනවා රීලෝඩ් කියලා ඔප්ෂන් එකක්. නැත්නම් මම මේ බ්‍රවුසර් එකේ මෙන්න මේ ඇඩ්‍රස් බාර් එකේ මම එන්ටර් කරොත් එහෙම ඒත් වෙන්නේ රීෆ්‍රෙෂ් එකක්. නැත්නම් මෙතනින් රීෆ්‍රෙෂ් කරගන්නත් පුළුවන්. right. මම මේක ආයෙ රීලෝඩ් කරොත් වෙන්නේ මෙන්න ඔයාලට පේනවා ඇති රීලෝඩ් කියන එක ක්ලික් කරාම ආපහු මෙයා facebook.com එකට කෝල් කරලා අර ෆයිල් ටික ඔක්කොම මෙන්න මේකට මේ විදිහට ඇදලා ගන්න බලන්න. අපි චේන්ජ් කරපු කිසිම දෙයක් මේකේ මේ වෙලාවේ නැහැ. මේවා ටෙම්පරරි සේව් වෙන ෆයිල් විතරයි. මේක ඒ මොහොතේ පෙන්නන ඒවා විතරයි. right. මම හිතනවා ඔයාලට මේක ගැන idea එකක් එන්න ඇති කියලා කොහොමද මේක වැඩ කරන්නේ කියන එක සහ මේක break out එකක් ගහගන්න හැටි. ඉතින් ඔයා try කරලා බලන්න. ඉතින් ඔයාට ඕන මේ වගේ images උනත් වෙනස් කරන්න පුළුවන්. inspect එකට ගිහිල්ලා මම ඔයාලට පුංචි උදාහරණයක් පෙන්නන්නම්. අපි ගමු right. මෙන්න මේ logo එක ගමු. මෙන්න මේ logo එකේ තියෙන link එක මම copy කරගන්නවා මෙන්න මේ විදිහට. මෙන්න මේ address bar එකට කියලා මේක මම copy කරගන්නවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ මම මේකට ඇවිල්ලා මෙතන image එකේ තියෙන මේ src කියන එකට මේක මම අයින් කරලා මෙන්න මේ අපි copy කරගත්ත link එක මම මෙතනින් දාලා enter කරනවා. ඔයාලට පේනවා Facebook එකේ logo එකත් මේ වෙලාවේදී මාරු වුණා. ඉතින් මේ ඔක්කොම මම කරන්නේ මගේ front end එකේ තියෙන file edit කරලා right. ඉතින් මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති කියලා මේ වගේ ඕන දෙයක් අඩුණා. ඉතින් ඔයා try කරලා බලන්න මෙන්න මේවා try කරලා බලන්න මෙන්න මේවා කොහොමද හැදිලා තියෙන්නේ. ඔයා මේවා ඉගෙන ගන්න ආස නම් මේ button එක කොහොමද හැදිලා තියෙන්නේ කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. මේ විදිහට right click කරලා right. මෙතන inspect කියන එක click කරලා මෙන්න මේ බටන් එක ක්ලික් කරා නම් ඔයාලට පේනවා ඇති මේ බටන් එක හැදිලා තියෙන විදිය මෙන්න මෙහෙම තමයි හැදිලා තියෙන්නේ right. ඉතින් ඉස්සරහට අපි කතා කරමු මේ වගේ ස්ටයිල් කරන්නේ කොහොමද. ඔයාලට පේනවා ඇති දැන් මේ බටන් එකේ පාට වෙනස් කරන්න ඕන වුණොත් එහෙම ඔයාලට පුළුවන් මෙන්න මෙතන ක්ලික් කරලා මෙන්න මේ විදිහට ඔයාලට කැමති පාටකට ඔයාගේ බටන් එක මේ විදිහට වෙනස් කරගන්න පුළුවන් right. දැක්ක නේද? ඔන්න අපි Facebook වෙබ්සයිට් එකේ තනිකර කන පිටම ගැහුවා. ඉතින් මම හිතනවා මේකෙන් ඔයාලට අයිඩියා එකක් එන්න ඇති කියලා. ඉතින් මේකත් මතක තියාගෙන මේ දේවල් දිගටම ප්‍රැක්ටිස් කරන්න. ඔයා දන්න වෙබ්සයිට් කීපයක් මේ විදිහට try කරලා බලන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් අපි බලමු